සුනකයෙකුගේ හිසට සමාන හිසක් ඇති මෙම සත්වයාට දිගු වලිගයක් පිහිටා තිබීමද විශේෂත්වයක්. විහාරස්ථාන භූමියට පැමිණි මෙම සත්වයා සුනකෙන් සපහාකා තිබෙනවා. තියුණු උල්දත් පිහිටා ඇති අතර කැංගරුවෙකුගේ ස්වරූපයටද සමානකමක් දක්වනවා. විශාල කන් දෙකක් පිහිටා ඇති අතර කකුල්ද සුනකයෙකුට සමානයි. ඒවායේ තියුණු නියද පිහිටා තිබෙනවා. ප්‍රදේශවාසීන් මෙම සත්වයාට කිරි ලබා දී ඇති අතර ඉන්පසු දුර්වලතාවෙන් මිදී තිබෙනවා. දැනි දගෙන ඉන්නකොට මට සද්දයක් ඇහුණා මේ නරිය කෑ ගන්නවා වගේ. පස්සේ මම මේල්ල බලනකොට බල්ලු දෙන්නේ මේ සතෙකු අදිනවා. මේ සතා අදිනවා දෙපැත්තට. ඊට පස්සේ මම බල්ලු දෙන්නා එලෙව එලෙවට පස්සේ සතා ඇදිලා අතර තනකොට අර තනකොල්ල වෙන්නේ. එතනට ගියා. ගිහිල්ලා මේ පොඩි පොඩි තුවාල දෙමුනේ. ඉතින් මම වතුර ටිකක් දුන්නා ඒ වෙලේ බොන්න. මම කවදාවත් මේ වගේ සතෙක් මිත්‍රිසල දැකලා නැහැ.